ආයිබෝන් යාළුවනේ දෙමළ උගුරුම YouTube නාලිකාවට ඔයාලා සබ සාදරයෙන් පිළිගන්නවා. අද පාඩමෙන් අපි කතා කරන්න යන්නේ නිපාත පද ගැන. වාක්‍යයක් නිර්මාණය කරනකොට යාළුවනේ මේ වාක්‍යයේ අර්ථය ලබා ගැනීම සඳහා අපිට මෙන්න මේ කියන නිපාත පද වැදගත් වෙනවා. එහෙමනම් මේ නිපාත පද ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න. මම දෙමළ උගුරුම YouTube නාලිකාවෙන් Learn Tamil with me. හොඳයි. නිපාත පදවලට දෙමළෙන් කියන්නේ යාළුවනේ ඉඩේච්චොල්. නිපාත පදවලට දෙමළෙන් කියන්නේ ඉඩේච්චොල්. අපිට මේ ඉඩේච්චොල් වැදගත් වෙන්නේ ඇයි? වාක්‍ය නිර්මාණය සඳහා. අපිට ක්‍රියාව සිදු කරන තැනත්තා ක්‍රියාව විදිහට නාමපද ක්‍රියාපද අතර යොදා ගන්නා වූ තවත් පදයක් තමයි මෙන්න මේ කියන පද වර්ගයක් නිපාත පද කියන්නේ. වාක්‍යයක අර්ථය ලබා ගන්න මෙන්න මේ කියන නිපාත පද වැදගත් වෙනවා. හොඳයි. අපි ඉගෙන ගන්න පළවෙනි නිපාතය තමයි නමුත්. නමුත් කියන නිපාතයට දෙමළෙන් ආනාල් ඒ වගේම එනිනුම් කියන වචන යොදා ගන්න පුළුවන්. ආනාල් එනිනුම් නමුත් අපි මේ වගේ වාක්‍යයක් කිව්වොත් මට බඩගිනි වුණාට මම කෑවේ නැහැ. මම කාවේ නැහැ. නමුත් මම කෑවේ නැහැ. ආනාල් සාප්පිට ඉල්. ආනාල් නාන් සාප්පිට ඉල්. මොනවා වගේ විදිහට අපිට වාක්‍ය නිර්මාණයේදී මේ ගැන තවදුරටත් කතා කරන්නම්. නිපාත පද ඔය විදිහට වාක්‍යයක යොදා ගන්න පුළුවන්. ආල් ඒ වගේම මූලම් කියන නිපාත වල තේරුම තමයි විසින්. යම් කිසි කෙනෙක් විසින් කරන ලදී කියන අවස්ථාවලට අපිට මේ ආල් මූලම් කියන වචන යොදා ගන්න වෙනවා. ඊළඟට ආහ කියන්නේ සඳහා යම් කිසි දෙයක් සඳහා පොතක් ගැනීම සඳහා පොතක් සඳහා පුත්තමාහ පොතක් සඳහා විදිහට අපිට දාගන්න පුළුවන් ආහ. ඉරින්දු කියන්නේ සිට. අපි හිතමු යම් කිසි තැනක සිට. gedara සිට. gedara අපි කියන්නේ வீடுදර வீட்டிலிருந்து வீட்டிலிருந்து. ඉතින් ඉරින්දු කියන වාචනේ අපි යොදා ගන්න නිපාත යොදා ගන්නවා සිට. ළඟට එනවේ ආහවේ අදනාල් ආදලාල් ඔය සියලුම වචන වල තේරුම එම නිසා. එනවේ ආහවේ අදනාල් ආදලාල්. ඔය අවස්ථා කිහිපයක් අපි යොදා ගන්නවා එම නිසා කියන තේරුම ලබන්න. මොකක් හරි දෙයක් නිසා මේ දේ වුණා. වැස්ස තිබුණා. එම නිසා මට එන්න බැරුණා. අදනාල් එනක්ක වර මුඩිය. වර මුඩිය විල්. මට එන්න බැරි වුණා. ඊළඟට වැනි මොකක් හරි දෙයක් වගේ මේක වගේ මේක. මොකක් දෙයක් වගේ. ආහියවයි පෝන්ර පෝල සාල. නැවතත් බලමු ආහියවයි පෝන්ර පෝල සාල ඔය කියන වචන අපි යොදා ගන්නවා වැනි කියන තේරුමට. පූපපෝල මලක් වගේ. පූ කියන මලට පූපෝල මලක් වගේ. හොඳයි. අපි බලමු තවත් නිපාත කිහිපයක්. වරේ වරෙකම්. වරේ කියන්නේ දක්වා. කොළඹ සිට නුවර දක්වා. එතකොට අපි කොහොමද කියන්නේ? කොළඹ එලිරින්දු කණ්ඩි වරෙක්කු. කණ්ඩි වරේ. කණ්ඩි වරෙක්කුම් කණ්ඩි වරේ. වරේ දක්වා. ඊළඟට මුන්නර් කියන්නේ පෙර. යම් කිසි දෙයකට පෙර. මෙයට පෙර මෙය. සාපිට්ටුක්කු පින්නර්. මුන්නර් කියන පෙර සාපිට්ටුක්කු මුන්නර් සාපිට්ටුක්කු පුන් පින්නර් කියන පසු. මුන්නර් කියන පෙර එතකොට පින්නර් කියන්නේ පසු. ඊළඟට මෙහෙම මෙසේ වුණා. මේක මේ සිද්ධිය මෙහෙම වුණා. ඉප්පඩි කියන්නේ මෙසේ. ඊළඟට ඒකම අපි තවදුරටත් දාපුවම අප්පඩි ඒ විදිහට වුණා.
එසේ වුණා. ඉප්පඩි. ඉප්පඩි ඉප්පඩි වයිංග. ඉප්පඩි වයිංග. අපි කාටද කියනම් පොතක් මේ විදිහට තියන්න. ඉප්පඩි වයිංග. ඉප්පඩි වයිංග. ළඟට අප්පඩි වයිංග. තව ඈත තියෙන දෙයක් ඒ අර විදිහට තියන්න එක. අප්පඩි වයිංග. අප්පඩි. එසේ. ළඟට මින් පසු මීට පස්සේ අදින් පස්සේ මම එන්නේ. මින් පස්සේ ඉනිමේල් නාන් වරමාට්ටේ මින් පස්සේ මම එන්නේ ඉනිමේල් මින් පසු ඉන්නුම් කියන්නේ තවම තාම ඇවිල්ලා නැහැ මෙයා ඉන්නුම් அவன் வரவில்லை இன்னும் அவன் வரவில்லை இன்னும் තවම ඇවිල්ලා නැහැ මේ ඔහු තවම ඇවිල්ලා වේරු එහෙම නැත්තම් වෝරු කියන යාළුවනේ අපි වෙනත් වේරු පුත්තමිල්ලේ වෙනත් පොතක් නැද්ද වේරු පුත්තමිල්ලයා නැත්නම් වෝරු පුත්තමිල්ලයා වෙන ඔන්න ඔය විදිහට අපිට වාක්‍ය නිර්මාණයේදී මෙන්න මේ කියන නිපාත වැදගත් වෙනවා වාක්‍යයක මේවා මුල තියෙන්නත් පුළුවන් එහෙම නැත්නම් මැද තියෙන්නත් පුළුවන් වාක්‍යයේ අවසානයේ තියෙන්නත් පුළුවන් එහෙම වෙන්නේ අපි තවත් පාඩමකින් ඉස්සරහට හම්බෙමු මම දෙමළ ඉගෙනමු YouTube නාලිකාවේ මම subscribe කළා නැත්නම් අදම subscribe කරන්න දෙමළ ඉගෙන ගැනීම සඳහා. Thank you.